അവർ ശക്തിമത് രാജ്യസേവയാക്ക വശേ അപ്പൊ രാജ്യസേവ പിലിബന്ധവ് രാജ്യസേവ നിയലിന് ഉർത്തിക്കയാ എന്ന് സേവാവലഭാകണ്ണ മഹാജനയാ ദിന്നമ തൃപ്തിമത്നെ എക്കോ ഉർത്തിക്ക തൃപ്തിമത്തിന്നോണം എക്കോ മഹാജനയ തൃപ്തിമത്തിന്നോണം അപ്പൊ രാജ്യസേവ മുതലാത്തേന്നി ഉർത്തിക്ക തൃപ്തിമത് ഭാവിത്തിനെ മഹാജനതാവ് തൃപ്തിമത് ഭാവിത്തു എനിസ് അപ്പിടെ ശക്തിമത് രാജ്യസേവയാക്ക വശേ ഏ നീലന് വൃത്തിവീതിയ തൃപ്തിമത് ഭാവിന് തമകെ കാര്യകരണ ഏ പ്രതിലാഭ ലഭാകണ പുറവസ്യത് ഏ തൃപ്തിമത് ഭാവി ലാകണ രാജ്യസേവ അപ്പി സ്ഥാപിത കളിറ്റ് ഏ വെനുവിൻ മുഴുമണിയും രാജ്യസേവം അപ്പി ദേശപാലന ഗലവല പെത്തകിൻ തീരും ഇതിരിയുടെ അണ്ണത്തിന്റെ ദേശപാലന ഹിതവാത് കമ്മതനവി ഒബേ ഹെക്കിയാ ഒബകെ ദക്ഷതാവ മത രാജ്യസേവ ഒബറ്റ് ഇതിരിയുടെ അണ്ണപ്പുളം ദുരട്ടു അപ്പി ഉറുത്ത കറണ്ണോ ബന്ധവാകനി മുഴുമണിമ ദേശപാലനം പസകത്തി അണ്ണോ ഏ ശേസ്ത്രിയുടെ സുസുസ്തം സഹിത് ദേശപാലന വിന കഥാവ ദേശപാലനെ ബന്ധവാകനി മാത്രത്തിന് സബത്താവ് മുഖം ദേശപാലനെ ഉസസ്സി മാത്രത്തിന് സബത്താവ് മുഖം ദേശപാലനെ മാറുക്കിരി മാത്രത്തിന് സബത്താവ് മുഖം അപ്പിരട്ടെ മാറുക്കിരിയും ഉസസ്ക്രിയും ബന്ധവാകനി വിശാല പ്രമാണയം ദേശപാലന കരണവിലാതീനം മേ അപ്പി രാജ്യസേവ ബിന്ദവെട്ടിയുടെ പ്രധാന ഹേതു അബോട്ട് പത്തിയിട്ട് അപ്പി മേ രാജ്യസേവി മമഹു അപ്പി ഇലമല്ല കിസിവി ബന്ധവാകണ് മാറുക്കറണ് ഉസസ്സീമ സദാ ദേശപാലന മധ്യത്കീം കര സിദു കരണീനെ അമ്പട സാധിക മുതവേ രാജ്യസേവ ശക്തിമത് കരണക്ക് ശക്തിമത് വിദേശപതി പത്രിക അപ്പിട്ട വശേ മുത് ലോകെ തവതുട്ട തുതക്കലാവില്ല ജീവത്തിന് ലോകെ വിനസ് ലോകെ സന്നിവേദനയും കിട്ടുവിലാ തീന്ന് ലോക വിനന്ത പോലെയും കെട്ടകയില തിബിന്നി ഇത് ലോകെ ഗമനാഗമനയും വിനതടവട കിട്ടുവിലാ തിബിന്നി എൻസാ ലോകെ വിനതടവട പുഞ്ചിവിലാ തീന്ന് ഏ പുഞ്ചി വെച്ച് ലോകേക്ക് കൗരുവാറി ഹുതക്കലാവില്ല ജീവത്തിന് കൽപ്പന കരണമാണ് ഏ മനോവികാര വർത്തമാനി സേമ രാജ്യക്കും പെവത്തുന്ന ലോകത്തേക്ക് ഇത്താമത്തുന്നത് അന്തര സബത്താവേം കൊടുത്തകാകണമിസ്റാട്ടെ അനേക്ക് ഹെബൈ സിദൂണു ദീത്തമായി അപ്പേ നായകന്റെ കവദാവ ശക്തിമത് വിദേശപതിപത്യ തിബുണ്ണേ സമാന രാജ്യവല സമാഗം അപ്പേ നായകൻ സല്ലിദീല ഗത്ത സല്ലിദീപു ചെക് പത്തല പിട്ട പത്മങ്കാവ് തീരും അപ്പേ അപ്പേ മഹാ ശക്തിമത് പൗരുഷ്യങ്ങളെ ഹെബി നായകൻ സമാഗമന് മിഹിമ സല്ലിദീല ഗത്ത സമാര വ്യാപ്തി സിദൂണി സമാര ദേശപാലന തീന്തു തീർന്ന ഗൺ ലഭുവി സമാഗമ്മല സല്ലിവലട്ട അനുമി സക്കറാട്ടെ വിദേശപതിപത്യ അനുണവി എനിക്ക് അവിടെ ശക്തിമത് വിദേശപതി പത്തി അത്തിബുണ്ണി മഠമത്തക്കായ രാജപക്ഷ യുഗി വിദേശപതി പത്തിക്കാൻ മുഖത്ത് ഇന്ത്യ ബലാകണ്ട ബെസിൽ ചീന ബലാകണ്ട മഹിന്ദ് പൗലി പ്രശ്നം എനിസ് അവിടെ വിദേശപതി പത്തി അത്തിബുണ്ണി അപ്പൊ ഇവളുടെ ഒക്കെ സാധിക്കത്തിന്നു അപ്പൊ പൊടി മിനിസ് വിന്ന പുള്ളു ഹെബൈ ലോകെ കിസുതു റട്ടക്കെട്ടോ കിസുതു സമാഗമ കെട്ട് അപ്പിവീ കണ്ണബേ അപ്പി അപ്പേ റട്ടാത് അപ്പേ റട്ടെ ജനതാവാത് ഇതിരിയുടെ തവണുള്ളത് ശക്തിമത് രാജ്യ പ്രതിപത്തിയെക്കിട്ട് രാജ്യ രാജതാന്ത്രിക പ്രതിപത്തിയെക്കിട്ട് വിവൃത്ത ഭാവിയെക്കിട്ട് അപ്പൊ കണ്ടു കാരണം ലാസി അപ്പൊ തന്നെ അപ്പൊ രാട്ടെ പീഠി മിത്താവേദകത്തനൊക്കെ പീഠാത്തി പിന്നെ ഇന്ത്യ അവസാ ചീനയെ ഭൂദേശപാലന തറങ്ങിയിരുന്നു ഈ ഭൂദേശപാലന തറങ്ങിയിരിക്കുന്നതി ലങ്ക വിത്താമത്വേദകത് മധ്യസ്ഥാനം കിട്ടിയിട്ട് പിന്നെ അപ്പൊ അനാഗത പാലകന്റെ പേവറിന് വകക്കിയും മുഖത്ത് ഇന്ത്യാവ് ചീനയെ തീരെ ഭൂദേശപാലന ഗെട്ടുമേ കേന്ദ്ര അബോട്ട് ഭീമ അബോട്ട് ലങ്ക അവിടെ പത്തിമിട്ടിരുന്നു തീട്ടു ഇവകയും മേ കലാപ്പ ആരക്ഷാ വീതി ഇന്ത്യ അവിടെ തർജനാക്കുന്ന ആക്കാറി നിത് ആരക്ഷ ക്രിയാമാർഗങ്ങളുടെ അപ്പേ ഭൂമിയെ പാവിച്ചു വീമട്ട തിന്നു തീറ്റി ഏ അണു ശക്തിമത് വിദേശപതി പത്തെ കപ്പി നിർമ്മാണിക്കണം മമ്മേ ക്യൂവേ മെന്ന മേ മൂലിക യട്ടിത്തല പാസ് കണ്ടി കപ്പിട്ട അവശ്യേ ജാതിക സമഗിയെ നീതി വിധാന ആധിപത്യ ശക്തിമത് രാജ്യസേവിയെ ശക്തിമത് വിദേശപതി പത്തി മേ കൊളുനുട്ടിക്കണ മേ രണ്ടെ മികത്തമായ അത്തിവാറും തവത് മികട്ട വശം കത്ത് വഞ്ചാ ദൂഷണ നാസ്തിയന്ത്ര പാലന ദേശപാലന വിനസ്കരിമിക്കുന്ന മൂലിക് അത്തിവാരമ കഥന്നു കറന്നു പാക്ക് ജാതിക സമഗിയെ ശക്തിമത് രാജ്യസേവിയെ വഞ്ചാവ് ദൂഷണ നാസ്യന്തുറ പാലനെ ശക്തിമത് വിദേശസേവിയെ ഈ കറുകി അപ്പി അത്തിവാരം നിർമ്മാണിക്കുക മിന്നമേ അത്തിവാരം മക്കത്തമായി അപ്പി ആർത്തിക്ക് കൊടുന്ന കണ്ണു ശക്തിമത് അത്തിവാരം മക്കത്തു ബിൽഡിങ് ഒക്കെ കഥന്നെ ബേ നീതിയെ കടാവെട്ടു റട്ടക്ക് വഞ്ചാ ദൂഷണ പിരു റട്ടക്ക് ജാതിക സമഗിയെ നെത്തിക്കുന്നു റട്ടക്ക് ഏകൈക രാജ്യണ്ട് ഓണ വിധിയുടെ വിദേശപതി പത്തി തീർന്നു വേണ്ട റട്ടക്ക് ഇഹിമ ഏ അത്തിവാറം മാത്രം റട്ടാക്കൂടുന്ന കണ്ടില്ലേ ഇന്ന് അപ്പി ഇസ്രലമ് നീ റട്ടെ അത്തിവാറം വിസ്ഥാപിച്ചത് മിന്നെ അത്തിവാറം മത്ത് അപ്പി അപ്പി റട്ടെ ആർത്തിക്ക് കൂടുതൽ കണ്ടു ആർത്തിക്ക് മുഖത്ത് അപ്പി മൂന്ന് ദീതിപിന കേട്ടലു പ്രധാന കേട്ടു ദേഹ അപ്പി ആർത്തിക്ക് മൂന്ന് ദീതിപിനം ഇക്ക്
භාණ්ඩාගාරයට අවශ්‍ය වෙන රුපියල් ප්‍රමාණය අපි උපයන්නේ නේ. වසරකට රජයේ භාණ්ඩාගාරයට අවශ්‍ය වෙන රුපියල් ප්‍රමාණය භාණ්ඩාගාරයට එන්නේ. මේක තමයි ප්‍රශ්නේ. දෙක, වසරකට අපිට අවශ්‍ය වෙන ඩොලර් ප්‍රමාණය අපි උපයන්නේ නේ. රටක් හැටියට අපිට වසරකට අවශ්‍ය වෙන ඩොලර්, ඒ ඩොලර් ප්‍රමාණය අපි උපයන්නේ නේ. එහෙම නම් මොකද වෙන්නේ? වසරකට භාණ්ඩාගාරයට අවශ්‍ය වෙන රුපියල් ප්‍රමාණය ඉන්නේ නැත්නම් ඊට සරණ ලෙස තමයි සෞඛ්‍ය සේවය පවතින්නේ. වසරකට භාණ්ඩාගාරයට එන රුපියල් ප්‍රමාණයට අනුරූපීව තමයි අධ්‍යාපනය පවතින්නේ. වසරකට භාණ්ඩාගාරයට එන රුපියල් ප්‍රමාණයකට අනුරූපීව තමයි රැකියා උත්පාදනය වෙන්නේ. වසරකට භාණ්ඩාගාරයට එන රුපියල් ප්‍රමාණයට අනුපාතිකව තමයි රටේ නිෂ්පාදනය වැඩි වෙන්නේ. වසරකට භාණ්ඩාගාරයට රුපියල් ප්‍රමාණය ඉන්නේ නැත්නම් මේක තමයි අර්බුදය. ඒක අපිට ප්‍රකාශ කරනවා කොහොමද? ඉස්පිරිතාලේ බෙහෙත් නැහැ කියලා අර්බුදයේ ප්‍රකාශනී. අධ්‍යාපනයේ පහසුකම් නැහැ කියන එක අර්බුදයේ ප්‍රකාශනී. ගන්න වැටුපේ විශාල ප්‍රමාණයක් ආණ්ඩු ආපහු ගන්න එක ටැක්ස් එක ගාලා. අර්බුදයේ ප්‍රකාශනී. අර්බුදයේ බද්ධ නෙවෙයි. අර්බුදයේ බෙහෙත් එකකම නෙවෙයි. අර්බුදයේ වෘත්ති වේදින රට දාලා යනක නෙවෙයි. අර්බුදයේ අධ්‍යාපනය කඩාවැටලා තියෙනක නෙවෙයි. අද අර්බුදයේ රැකියා උත්පාදනය වෙන්න තියෙනක නෙවෙයි. ඒ වෙවිල අර්බුදයේ ප්‍රකාශනී පිට අර්බුදයේ පේන විදිය, අර්බුදයේ දැනෙන විදිය ඔගොල්ලෝ දැන මට වඩා නේද? රෝගයේ නිදානයයි රෝගයේ ලක්ෂණයි දෙකක් නේ. අපි මේ අර්බුදය කියලා ගොඩක් අපි විස්තර කරන්න මොකද්ද? රෝග ලක්ෂණ, බෙහෙත් ටිකයි රෝගේ ලක්ෂණය, අධ්‍යාපනය කප්පාදු වීම රෝගේ ලක්ෂණය, වෘත්ති වේදින රට හැර යනවා රෝගේ ලක්ෂණය. එඳ අපි දකින්නේ මොකද්ද? මේ රෝගේ ලක්ෂණ ටික. හැබැයි රෝගේ නිදානය මොකද්ද? අපි අවශ්‍ය ප්‍රමාණයට අපේ ආර්ථික වර්ධනය කරගෙන නැහැ. අවශ්‍ය ප්‍රමාණයට අපි ලෝකෙ විලද පොලින් භාණ්ඩා සේවා පංගුවක් අත්පත් කරගෙන නැහැ. ඔන්න ඔය දෙකට උත්තරයක් බලන්න. එහෙනම් මොකද්ද පළමු උත්තරේ? අපේ භාණ්ඩාගාරයට ලැබෙන රුපියල් ප්‍රමාණය අපි වැඩි කරගත යුතුයි. මේ 2024 ආණ්ඩුවේ ආදායම ආණ්ඩු අපේක්ෂා කරන භාණ්ඩාගාර රුපියල් බිලියන 4168ක්. ඔක තමයි ආණ්ඩුවේ අපේක්ෂිත ආදායම මේ අවුරුද්ද. භාණ්ඩාගාරක බදු ගහලා ඔක්කොම කරලා ඒක ලුපියන්නේ. අපිට වැට් බදු වැඩි කරා ජනවාරි පළවෙනිද ඉඳන් නේද 108.18 දක්වා වැඩි කරා. සෞඛ්‍ය සේවාවන් සහ උපකරණ වලට බදු තිබුණේ ඒවා බදු වලට ඇතුල් කරා. අධ්‍යාපන උපකරණ සහ සේවාවන් බද්දට යටත් වෙලා තිබුණේ ඒවා බද්දට ඇතුල් කරා. ආහාර බද්දට යටත් වෙලා තිබුණේ වැට් එක ඒවා බද්දට ඇතුල් කරා. මේ ඔක්කොම ඇතුළු කරලා මේ අවුරුද්දේ ආණ්ඩු අපේක්ෂා කරන්නේ රුපියල් බිලියන 4168යි. මේ අවුරුද්දේ ආණ්ඩු වීදම කීයද? මම ණයවාරික ගෙවීමත් එක කියන්නේ. ණයවාරික ගෙවීම, පොලිවාරික ගෙවීම, ආණ්ඩු වීදම. මේ තුන එකතු කරපුවම ආණ්ඩු වීදම රුපියල් බිලියන 11277යි. ඔබේ ගෙදරට එහෙම වුණොත් ඒක තමයි බංකොලොත් කියන්නේ. වෙන මොකක්ද තමයි බංකොලොත්? බිලියන 4168ක් උපයනකොට බිලියන 11277ක් මම කලින් කියපු සීර්ෂ තුනට වීදම් කරන්න සිදුවී තිබෙනවා. එහෙනම් මේ අර්බුදයෙන් ගොඩ එන්න නම් අපි කොහොමද භාණ්ඩාගාරයට ධනෙ පුරවන්නේ? දෙක, කොහොමද භාණ්ඩාගාරයට එන ධනෙ රැකගන්නේ? තුන, ඉගෙන භාණ්ඩාගාරයට එන්න තියෙන ධනෙ වෙන පාරවල යනවා. අපි කරුණාවයි ගෙදර යනවා. මම දන්නවා අවංකෝ කියන්නේ නෑ කිව්වොත් මම කියන්නම් කියපු ඉතින්. එහෙම නැත්නම් සීනි මුදලාලි ගෙදර යනවා. එහෙම නැත්නම් පොල්තෙල් මුදලාලි ගෙදර යනවා. එහෙම නැත්නම් මෙන්ඩිස් ඇලෝසියස් ගෙදර යනවා නේද? මේ භාණ්ඩාගාර එක පැත්තකින් භාණ්ඩාගාරයට එන්න තියෙන ධනය වෙන වෙන පාරවල වල යනවා. නියෝජ්‍ය භාණ්ඩාගාර වලට යනවා. උප භාණ්ඩාගාර වලට යනවා නේ. දෙක, භාණ්ඩාගාරයට එන ධනය නාස්ති කරනවා. උඹලා දන්නවා මේ ඡන්දයක් මාස දෙකමාරයි තියෙන්නේ. කෝටි 875ක් රණලි වික්‍රමසිංහ වෙන් කරගන්න නාස්ති කරන්න ඡන්දෙට. කෝටි 20ක් මේ අවුරුද්දේ අයවැයෙන් වෙන් කරපු මුදල් මදි වෙලා තව කෝටි 20ක් වෙන් කරගන්න විදේශ සංචාරයක්. මහින්ද රාජපක්ෂ මහත්මයා හිටපු ජනාධිපති රටෝ නිල් නිවසක් හිමි වී තිබෙනවා. අලුත් වැඩියා කරන්න විතරක් මිලියන 400කට වඩා වැඩි මුදලක් වියදම් කරලා තියෙනවා. අලුත් වැඩියා කරන්න. ඒ කියන්නේ තමන් ඉන්න ගේ රිපෙයාර් කරන්න මිලියන 400යි. ගමේ මිනිහෙකුට ගෙයක් හදාගන්න ලක්ෂ 4ක් දෙන්නේ. නාස්ති කරන්න. එහෙනම් අපිට ආකාර කීපේ එකක් භාණ්ඩාගාරයට එන මේ ධනය වෙන පාරවල් වල යන එක අපි නතර කරනවා. දෙක, භාණ්ඩාගාරයට එන ධනය සාංගික දීපල බලා ගන්නවා වගේ බලා ගන්නවා. තුන, භාණ්ඩාගාරයට අලුත් ධනය ගේන්න ඕන. ඒකෙන් නම් මොකද කරන්නේ? ආණ්ඩුව ධනෙ උත්පාදනය කරන්නේ නෑ. ධනෙ උත්පාදනය වෙන්නේ එළියේ. එළියේ තමයි ආර්ථිකය හැදෙන්නේ. එළියේ හැදෙන ආර්ථිකෙන් පංගුවක් ආණ්ඩුව ගන්නවා. ඔකනේ කරන්නේ. ආණ්ඩුව වියදම් කරන මිසක් ධනෙ උපයන්නේ උත්පාදනය කරන්නේ නෑ. එළියේ තමයි ධනෙ උත්පාදනය වෙන්නේ. ඒකෙන් පංගුවක් ආණ්ඩුව ගන්නවා. එහෙනම් මොකද කරන්න ඕන? එළියේ තව ධනෙ උත්පාදනය වෙන්න ඕන. එනිසා අපිට දෙන විභවතාවයන් ධනෙ උත්පාදනය කරන් තියෙන අවස්ථා ගැන අපි කල්පනා කරලා තිබෙනවා. එකක්, අපිට කනිස් සම්පත් ශේස්ත්‍රයේ අලුත් ධනයක් නිර්මාණය කර හැකි විශාල විභවතාවයක් තියෙනවා. ඒ පිළිබඳ විශාල පර්යේෂණ කරපු නිලධාරීන් විද්‍යාඥයින් එක්ක අපි සාකච්ඡා කරලා තිබෙනවා. ඒ විතරක් නෙවෙයි, ඒ ශේස්ත්‍රයට ආයෝජනය කරන්න පුළුවන් ඉන්න ව්‍යාපාරිකයන් ආයෝජකයන් එක්කත් අපි සාකච්ඡා කරලා තියෙනවා. සම්පත තියෙනවා, පර්යේෂණලා වැඩි දියුණු කිරීම හොයාගෙන තියෙනවා. ඒ සඳහා ආයෝජක කරන්න පුළුවන් ආයෝජකයින් ඉන්නවා. දේශීය වගේම විදේශීය
පුල්මුඩේ කණිජ වැලි අපි දශක ගණනාවක් අමු වැලි ලෙස පටවනවා. අපේ මිනිරන් සම්පත දශක ගණනාවක් අපි අමු මිනිරන් ලෙස පටවනවා. වැඩිම ලෝකේ විශාලතම කාබන් ප්‍රතිශතය තිබෙන සමහර තැන් තිබෙන 99.5% කාබන් තියෙන විශාල මිනිරන් සම්පතක් තියෙනවා. අපි අමු කුට්ටි ලෙස පටවන දැන් දශක ගණනාව. අපි පොස්ෆේට් නිදී අමු පස් ලෙස පටවනවා. මෙතෙන්ට අපිට කර්මාන්තයක් වුණා. අපි කුරුඳු මිටි ගහලා දර වගේ පටවනවා. එතෙන්ට කර්මාන්තයක් තියෙනවා. අන්න එතන තමයි අලුත් ආර්ථිකයක් හැදෙනවා. ආරම්භයේම අපි දෙන පරන්තන රසායන කර්මාන්තශාලාව ආරම්භ කරනවා. ගොඩක් කර්මාන්තශාලාවට අවශ්‍ය සල්පීරු කම්ලේ. එතෙන්ට අපි පටන් ගන්නවා. මෙතන තියෙනවා විභවය. ඒක අපි ගේන්නවා. අපිට තාක්ෂණය නැත්නම් අපිට අවශ්‍ය ප්‍රාග්ධනය නැත්නම් විදේශීය ආයෝජන අපි කැඳවන්න ඕන. අපි ඕනෑම විදේශ ආයෝජක ඉස්සර එක කතාවක් කියන්න අපි ලෑස්ති. ඔයගොල්ලෝ ආයෝජනය අරගෙන ඉන්න. ඔයගොල්ලන්ගේ ඇල් වතුර විදුරුවක්වත් අපිට එපා. මත තමයි. ලෝකෙ කිසි පිරිසුදු ආයෝජකයෙක් ලංකාවට එන්නේ නැහැ. ඒගොල්ලෝ මහන්සි වෙලා ධනෙ උපයගෙන ලංකාවට එලා කුණු ඇමතියෙකුට පගා දෙවන්න ඕනද? කවුද ඉන්නේ? මොන පිරිසුදු ආයෝජකයෙක් ලංකාවට එන්නේ? පටන් ගන්න වෙන්නේ සම්බන්ධීකරණ ලේකම්ගෙන්. මිනිහට කණ්ඩ දීලා බොණ්ඩ දීලා නේද ඇමතිකෙන් ඇපොයින්ට්මන්ට් එකක් ගන්න ඕන. ඊට පස්සේ ඇමතිට ගාස්තු ගෙවන්න ඕන. නැත්නම් සභාපතිට ගාස්තු ගෙවන්න ඕන. මොකද මෙහෙම රටකට කවුද ඉන්නේ? මොන ආයෝජකයෙක්ද ඉන්නේ? කිසි පිරිසුදු ආයෝජකයෙක් ඉන්නේ නැහැ. අපි විවෘත අපේ ලෝකයේ ආයෝජකයන්ට අපි කියන්නේ ඔයගොල්ලෝ ආයෝජනය අරගෙන ඉන්න. අපිට ප්‍රාග්ධනය නැති අවස්ථාවට ප්‍රාග්ධනය අරගෙන ඉන්න. අපිට තාක්ෂණය නැති තැන් තියෙන ඔයගොල්ලෝ තාක්ෂණ අරගෙන ඉන්න. අපිට ඔයගොල්ලන්ගෙන් ඇල් වතුර විදුරුවක්වත් එපා. ඉතරයි. අන්න මෙතන අපි අලුත් ආර්ථිකයට අපි දොරටු විවෘත කරගන්නවා. එහෙම නැත්නම් මේ රට යන්න බැහැ. ඊළඟ විශේෂයෙන්ම ඔයගොල්ලෝ දන්නවා. මම දැක්ක අපි සහෝදරු කරුණු පැහැදිලි කරනකොට කිව්වා මේ R&D ලෝකේ වේගෙන් ඉස්සරහට යන මේ අලුත් තාක්ෂණත් එක්ක. මේ 20 වෙනි සියවස කියලා කියන්නේ ලෝකේ විශාල තාක්ෂණික එකෙන් දැන් ඔය 14 වෙනි සියවසේ විතර ඉඳන්. 18 වන සියවස දක්වා වගේ 19 වන සියවස දක්වා වගේ විද්‍යාඥයින් කින් දේශපාලන චින්තකයින් දාර්ශනිකයින් කලාකරුවන් අනාගත ලෝකයක් ගැන පරිකල්පනය කරා විද්‍යාඥයින් කල්පනා කරා අනාගත ලෝකෙ මෙන්න මේ වගේ ලෝකයක් වේ හඳට ගමන් කරන ලෝකයක් අභ්‍යවකාශ තරණය කරන ලෝකයක් ගැන පහුගිය සියවසවල ලෝකේ කල්පනා කරා ඒ වගේම කලාකරුවන් ලෝකෙ මේ වගේ ලෝකයක් පරිකල්පනය කරා 20 වන සියවසේ දේශපාලන චින්තකින් මේ වගේ ලෝකයක් 20 වෙනි සියවසේ පරිකල්පනය කරා 20 වෙනි සියවසේ පෙර හැබැයි මේ 20 වෙනි සියවසේ පෙර ලෝකය මොන වගේද කියලා හිතපු ලෝකය භෞතිකව ගොඩනගෙන පටන් ගත්තේ 20 වෙනි සියවසේ. ඒකයි වැදගත්. 20 වෙනි සියවසේ වෛද්‍ය ශාස්ත්‍රයේ විශාල පරිවර්තනයක් සිදු වුණා. කුෂිකාර්මික ශාස්ත්‍රයේ විශාල පරිවර්තනයක් සිදු වුණා. 20 වෙනි සියවසේ කුෂිකාර්මික ශාස්ත්‍රයේ සිදු වෙච්ච පරිවර්තනයක් නොවෙන්න අද ලෝකයේ ආහාර මිනිසුන්ට කන්න දෙන්න මදි. ලෝක ජනගහනයට අවශ්‍ය ආහාර නිෂ්පාදනය කරන්න පුළුවන් කියන සහතික ලැබෙන 20 වෙනි සියවසේදී. මිනිසුන්ගේ ආයු කාලය වැඩි කරන්න පුළුවන් කියන සහතික ලැබෙන්නේ 20 වෙනි සියවසේ අත්පත් කරගන්න වෛද්‍ය විද්‍යාව දියුණුවේ. දැන් මේ 20 වෙනි සියවස තමයි තාමත් තීරණාත්මක විශේෂ ලෝකෙ මේ පරිවර්තන අත්පත් කරගන්න. විශාල තාක්ෂණික ශාස්ත්‍රයන්ගේ විද්‍යාවේ පර්යේෂණවල විශාල දියුණුවේ ප්‍රතිඵල භුක්ති විඳින්න පටන් ගත්තේ කවද 20 වෙනි සියවස? අපි කවුද? අපි 20 වෙනි සියවසේ පරිභෝජකයෝ. අපි 20 වෙනි සියවසේ නිර්මාපකයෝ නෙවෙයි. ඔබ ඔබගේ රෝහල ඇතුළ පාවිච්චි කරන වෛද්‍ය උපකරණ සොයා ගන්න ලද තාක්ෂණික අලුත් තාක්ෂණයේ නිමැවුම හැබැයි ඒ නිර්මාපකයා ඊශ්‍රායලයේ ඔබ පාරිභෝගිකයෝ අපි පාරිභෝගිකයෝ සොයා ගන්න ලද නව බෙහෙත් වර්ගවල අලුත් තාක්ෂණ විසින් අලුත් පර්යේෂණ හරහා නව බෙහෙත් වර්ග හොයා ගන්න හැබැයි ඒ බෙහෙත් වල නිර්මාපකයා බටහිර අපි පාරිභෝගිකයෝ බොණු මිනිහා එතන මොකද වුනේ අර නවීන විද්‍යාවේ තාක්ෂණය අත්පත් කරගත්තු ජයග්‍රහණ අපේ ආර්ථිකයත් එක්ක කලවම් කරලා ඉස්සරහට ගෙන යන්න අසමත් වුණා අපි මේ වගේ පරිභෝගික ජනතාව පාරිභෝජනය කරන ජනතාවක් රාජ්‍ය බවට විතරක්පත් වුණා. ඒ නිසා අපේ රට ඉස්සරහට යන්න නම් මේ තාක්ෂණයේ අත්පත් වී තිබෙන වර්ධනය අපේ ආර්ථිකයට යොදාගන්නේ කොහොමද කියන ගැන හිතන්න ඕන. ලෝකෙ ඉස්සරහට යන්නේ නව නිමෙවුම් හරහා. ලෝකෙ අනාගතේ ලෝකෙ පාලනය කරන්නේ වැඩිම තාක්ෂණික හිමිකරුව බව මතක තබා ගන්න. ලෝකෙ එක කාලයක් පාලනය කරා වැඩිම නාවික බලය සහ මොකද්ද තුවක්කු බලය තිබුණ කෙනා. කාල තුවක්කු බලය තිබුණ කෙනා. වැඩි නාවික බලය තිබුණා, තුවක්කු බලය තිබුණා. එයා ලෝකෙ පාලනය කරන්න පටන් ගත්තා. පහුගිය දශකවල ලෝකෙ පාලනය කරේ වැඩිම මූල්‍ය අයිතිකාරය. වැඩිම එක්සත් ජනපදයේ වෝල් ස්ට්‍රීට් එක. වෝල් වීදිය තමයි ලෝකෙ පාලනය කරේ මූල්‍ය බලය තියෙන කෙනා. අපි දැන් වර්තමාන ලෝකෙ පාලනය කරන්න හදන අනාගතයේ වැඩිම තාක්ෂණික හිමිකරුවා. දැන් ඔබ හිතන්න Uber වගේ ආයතනය ලෝකෙ ප්‍රධානම මොකද ප්‍රවාහන සේවා සපයන සමාගම එක වාහනයක් අයිති නේද? හැබැයි ලෝකෙ ලක්ෂ ගණන් වාහන දුවනවා. දුවන හැම වාහනයකම මොකද කරන්නේ? 25% ආදායමක් එන. එක මුදුකාංග පද්ධතියකින්ම නිමෙවුම් කරුවා. එහෙම වෙලා තියෙනවා. ලෝකෙ ඉස්සරහට යමින් තිබේ. ඒ නිසා අපේ රටේ ආර්ථික ඉදිරිපින්ම ගන්නනවා. මාර කලින් කිව්වේ මේ යන එකම තව ඉස්සරහට යනවා. හැබැයි ඉදිරිපින්මක් ගන්නනවා. අනිවාර්යයෙන්ම අපේ විද්‍යාව හා තාක්ෂණේ නේද
පර්යේෂණ සහ සංවර්ධන ශිෂ්‍ය වැඩි අවධානයක් යොමු කළ යුතුයි. අපි විශාල ප්‍රතිපත්තියක් අදලා ලෝකෙනි විද්‍යාඥයෙක් සාකච්ඡා කරන්න ඉතිරි. මම ආරම්භයේදී මේ සහෝදෘත් එක්ක කීප දෙනෙක් එක්ක අපි සාකච්ඡා කරා. ආරම්භයේ සහෝදෘත් විශාල ප්‍රමාණයක් මට කිව්වා. කොවිඩ් තත්ත්වෙදී සමහර යන්ත්‍ර නිෂ්පාදනය කරන්න පටන් ගත්තා. හැබැයි මොකද උනේ? කොවිඩ් ඉවරනකොට නේද ඒව අපෝගේ ඉන්න පටන් ගත්තා. එහෙමනේ. සහෝදෘ කීප දෙනෙක් කිව්වා මේ වුනේ කියලා. ඒ වගේම මට තමාර සහෝදරකව මෙතන යම් නිෂ්පාදන පිළිබඳ පේටන් බලපත්‍ර ඉන්න අයත් ඉන්නවා කියලා විතර. නේද? එහෙම ගත්තුවයි ඉන්නේ. ඒ කියන්නේ මොකද? මෙන්න මේවා ආර්ථික ක්‍රියාකාරකම් බවට පත් කරන්නේ නැතුව මේ ව්‍යසනයෙන් අපිට ගොඩ එන්න බෑ මතක තබා ගන්න. මේ ව්‍යසනයෙන් ගොඩ එන්න පුළුවන් ද මේ අහස දිහා බලලා වගා කරන, අල්ලපු ගෙදර දිහා බලලා බිස්නස් කරන ලෝකේ යුගය ඉවරයි. ලෝකේ ඉවට බිස්නස් කරපු යුගය ඉවරයි. ලෝකේ අහස දිහා බලලා වගා කරපු යුගය ඉවරයි. ලෝකේ ගමන් කරන්නේ නව පරිශන දත්ත තොරතුරු පුරෝකතන මත ලෝකේ ගමන් කරමින් තිබෙනවා. අන්නේ නවීනත්වයට අපේ ලෝක පරිවර්තනය කරන්න නැතුව මේ ආර්ථික අර්බුදෙන් අපිට ගොඩ එන්න බෑ. ඒ වගේම ඒක අපි එළියේ ඉතින් අපි මොකද්ද කරන්නේ? මොකක් එකක් කියන්නම් අපි. මම හෝ අපේ NPP එකේ ඉහළ මණ්ඩල වල කිසිවෙක් ව්‍යාපාර කරන්න ඉන්නේ. අපි බාර් දාන්න ඉන්නේ, අපි පෙට්‍රල් සෙට් ගන්න ඉන්නේ, අපි හෝටල් දාන්න ඉන්නේ, අපි පතල් කපන්න ඉන්නේ, අපි වැලිගොඩ දාන්න ඉන්නේ. එහෙම නෙමෙයි. අනිත් ඔක්කොම අරක් ෆැක්ටරි කරන්න ඉන්නේ. අපි අපේ රටේ ආර්ථිකයේ ඉස්සරහට යන්න අවශ්‍ය වෙන පරිසරය හදන්නවා. මේ රටේ පුරවැසියන් මොකද කරන්න ඕන? ඒ ආර්ථික ඉස්සරහට ගෙන යාම සඳහා මෙදියත් වෙන්න ඕන කොහොමද? අපි කළ යුතු වන්නේ හොඳ එන්වයරන්මන්ට් එකක් හදන්නම් ආර්ථිකය දියුණු කිරීම සඳහා. හරිද? ඒක තමයි හොඳ. ඒකට අවශ්‍ය නීති පද්ධති, ඒකට අවශ්‍ය යටිතල පහසුකම්, ඒකට අවශ්‍ය මඟ පෙන්වීම, ඒකට අවශ්‍ය ටාගට් එක, ඒකට අවශ්‍ය කළමනාකරණ හැකියාව, ඒකට අවශ්‍ය ලෝකෙ වෙළඳපොළ හොයලා දෙන එක, ඒක අපි කරන්නේ. හැබැයි එළිය ආර්ථිකයක් ගොඩනගන්න ඕන. අන්න එළිය ආර්ථිකයක් ගොඩනගනකොට තමයි ආණ්ඩුවට ආදායම් ගලාගෙන ඉන්න පටන් ගන්න. එහෙම නැතුව මේ තියෙන ආර්ථිකෙන් කොච්චර ගණ්ඩ හැදුවත් ගණ්ඩ මේ ආර්ථිකය හිර වෙනවා. දැන් ඕගොල්ලන්ගේ වැටුපින් බද්දක් ගන්න, විශාල බද්දක් කපලා ගන්න. ඕගොල්ලන්ගේ බද්ද අතේ තිබ්බනම් මොකද කරන්නේ? සල්ලි තිබ්බනම් මොකද කරන්නේ? සල්ලි ටික තිබ්බනම් ඕගොල්ලෝ හවස ගිහිල්ලා බිස්කට් පැකට් එකක් ගන්න. බිස්කට් පැකට් එකක් ගත්තාම බිස්කට් කර්මාන්සාලාවට අලුත් ඉල්ලුමක් එනවා. ඒතර බිස්කට් කර්මාන්සාලාව තව බිස්කට් හදන්න ඕන. එහෙමනම් එයා තව සේවකයන් බඳව ගන්න ඕන. එහෙමනම් එයා තව අලුතෙන් කර්මාන්සාලාවක් දාන්න ඕන. එතකොට එයා වැඩි ආදායමක් උපයනවා. එතන මොකද වෙන්නේ? එකකින් ගාණක් ආණ්ඩුවට එනවා. දැන් මොකද වෙන්නේ? බිස්කට් පැකට් එක ගන්න දින සල්ලි ටික ගන්නවා. හරිද? මම මේ කියන්න හදන්නේ මේ ආර්ථිකය. හරිද? හිතට නිදහස්ව මේක හොඳට තලණය වෙන්න ඉඩ දෙන්න ඕන. හැබැයි දැන් බදු ගහලා කරන දේ තමයි ආර්ථික චලනය වෙන්නේ. ආර්ථික ඉර කරනවා. වර්ධනය වෙන්න ඉඩ දෙන්නේ නැහැ. අපේ ප්‍රතිපත්තිය ආර්ථික නිදහසේ චලනය වෙන්න ඕන. හරිද? ඒකට අවශ්‍ය නම් පහසුකම් ටික නිර්මාණය කිරීම තමයි අපේ වගකීම. දේශපාලකයන් අත්සන් ගන්න, දේශපාලකයන් ලයිසන් ගන්න, දේශපාලකයන් පිටිපස්ස යන්න. එහෙම ඕනේ ආර්ථිකයට. ඒ නිසා ඒ පිම්ම දුන්නොත් මේ ආර්ථික නව පරිවර්තන අත්පත් කරගන්න. එතනින් එහා ලෝකයට අවශ්‍ය බහන්දා සේවා වෙළඳපොළ ගැන අපි කල්පනා කරන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ දන්නවා ලෝකේ වේගෙන් මේ IT ඉන්ඩස්ට්‍රි එක, IT කර්මාන්තය ලෝකේ වේගෙන් වර්ධනය වෙමින් තිබෙන කර්මාන්තය. අද ලෝකේ මුදුකාංග ඉංජිනේරුවන් ඉන්නවා මිලියන 26ක්. ඇස්තමේන්තු කරලා තියෙනවා 2030 වෙනකොට ලෝකයට අවශ්‍යයි මුදුකාංග ඉංජිනේරුවන් මිලියන 45ක්. ඒ කියන්නේ තව අලුතෙන්, ඒ කියන්නේ මේ ඉන්න අයම ඔක්කොම ඉන්නවා කියලා හිතුවත්, එහෙම ඉන්නෙත් නැති වෙන්නේ. ඒ හිතුවත් අලුතෙන් මිලියන 19ක් ලෝකයට අවශ්‍ය මුදුකාංග ඉංජිනේරුවන්. අපි ඕකෙන් කොච්චර ප්‍රතිශතයක් අත්පත් කරගෙන සමත්ද කියලා අපි බලන්න ඕනේ. සලස්මක් තියෙනවා. ලෝකෙට මෙච්චර අවශ්‍ය මේ ලෝකේ මේ පංගුව අල්ලගන්න. ලෝකේ මැරයින් ඉන්ඩස්ට්‍රි එකේ විශාල ඉල්ලුමක් තිබෙනවා. විශේෂයෙන්ම ඉස්සර ඔය මැරයින් ඉන්ඩස්ට්‍රි එකේ හිටිය ප්‍රංශකාරයෝ, එංගලන්තකාරයෝ, ඇමරිකන්කාරයෝ අද ඒගොල්ලෝ බැහැලා ඉන්නේ. අදින යුක්‍රේන්, ෆිලිපීන්, රසියන් වගේ කට්ටිය තමයි ඉන්නේ. අපිට තරඟ වදින්න පුළුවන් ශ්‍රම වෙළඳපොළක් විතර. ඉතින් එතෙන්ට අපි කොහොමද ලෝකෙ කොහොමද මැරයින් ඉන්ඩස්ට්‍රි එක පුළුල් වෙන්නේ? ඒකට අවශ්‍ය වෙන සේවා සපෙන සේවා නිෂ්පාදන අපි අත්පත් කරගන්නේ කොහොමද? අපි සංචාර කර්මාන්තේ තාමත් හොඳ විභවයක් තියෙනවා. ඒක අපි උපයෝග කරගන්නේ කොහොමද? මේ සියල්ල අපි තා හොඳින් කල්පනා කරන්නේ කරු. අපේ මේ රුපියල් අර්බුදයට, ඩොලර් අර්බුදයට උත්තර හොයාගත හැකි. රුපියල් අර්බුදයට, ඩොලර් අර්බුදයට උත්තර හොයනවා කියන්නේ මොකක්ද? රැකියා නැති වෙන්න ඕන. රැකියා ඇති වෙන්නේ නැත්නම් ආර්ථිකෙ මෙහෙමමයි කියන එක. එතනින් තමයි රැකියා ප්‍රශ්නේ උත්තර හම්බ වෙන්නේ. එතනින් තමයි මිනිස්සුගේ දුප්පත්භාවය නැතුව යන්නේ. ආර්ථිකයෙන් මිනිස්සු සම්බන්ධ වෙන්නේ නැතුව කොහොමද දුප්පත්භාවය නැති කරන්නේ? අපේ ජාතික නිෂ්පාදනයේ 36% දෙන්නේ බස්නාහිර පළාත. ඌව පළාත ජාතික නිෂ්පාදනය දෙන්නේ 4%. ඔවුන් රටේ ජාතික ආර්ථිකයට සම්බන්ධ වෙන්නේ 4%. ඒ ආර්ථිකයට සම්බන්ධ වෙන විදිහට තමයි ඒගොල්ලන්ට ප්‍රතිලාභ ලැබෙන්නේ. ආර්ථිකයට ගොඩක් සම්බන්ධ නම් ආර්ථිකෙන් ගොඩක් හම්බ වෙනවා. ආර්ථිකයට සම්බන්ධ නැත්නම් ආර්ථිකෙන් කිසිවක් ලැබෙන්නේ නැහැ. ඉතින් ජනතාව ඉන්න ආර්ථිකෙන් විතං කරනද, ආර්ථිකෙන් එළවෙනවද? මිනිස් දූවිලි ආර්ථිකයට සම්බන්ධ නොවන ජනතාවක් ඉන්නේ. එහෙමනම් මොකද්ද කරන්න ඕන? ඒ ජනතාවට නව ආර්ථික ප්‍රබවයන් අරන් සම්බන්ධ කරගන්න ඕන.
අන්න එතකොට තමයි ආර්ථික වර්ධනය. එතකොට තමයි දුප්පත්භාවය. මේ ග්‍රාමීය දුප්පත්භාවය ව්‍යසනයක් අපේ රටේ. මේ දුප්පත්භාවය මුනුසු මුදව ගන්න ඕන. දුප්පත්කම කියන්නේ සල්ලි නැතිකම විතරක් නෙවෙයි. දුප්පත්භාවය විශාල සමාජ ව්‍යසනයක් හදනවා. එයා දුප්පත් නම් ඒ දරුවාට ගුරුවරු ඒ දරුවා දිහා බලන්නේ කොහොමද? එයා දුප්පත් නම් බැංකුවේ මහත්තයා දිහා බලන්නේ කොහොමද? එයා දුප්පත් නම් බස් එකට නැංගගම අනිත් මගී ඉන්නේ එයා දිහා බලන්නේ කොහොමද? ඒක දුප්පත්කම කියන ආර්ථික ප්‍රශ්නයක් විතර නෙවෙයි සමාජ ප්‍රශ්නයක්. එහෙනම් අපි මොකද කරන්න ඕන? අන්නේ ඔක්කොගේ මුදව ගන්න මේ ආර්ථික උඩට ගේන්න ඕන. ඒක පළවෙනි. ඊළඟ අපිට අවසන් ඩොලර් ප්‍රමාණය උපයාගෙන සඳහා සලස්මක් තියෙනවා. එනිසා ඒ තා විධිමත් අපි හැම ශේෂ්ත්‍රයක් පිළිබඳ අධ්‍යයනය කරලා මේ මගේ සොයා ගැනීම නෙවෙයි කර්ම කියන්නේ. අපි දීර්ඝ කාලයක් තිස්සේ සාකච්ඡා කරමින් තියෙන අපේ රටේ තියෙන විභවතාවයන් අපිට නම් ආසි මාලිග හදලා වැඩක් නැහැ. ඇත්ත යථාර්ථයට එන්න ඕන. අපේ තියෙන හැකියාව මොනවද? අපිට තියෙන විභවතාවය මොනවද? නේද? ඒක හොඳින් හඳුනගෙන අපේ මේ ආර්ථික අලුත් දිශාවට පරිවර්තනය කරන්න ඕන. අන්න එහිදී මම හිතනවා මේකත් වැදගත්. එකක් ඒ ආර්ථික සංවර්ධනයේ ප්‍රතිඵලයක් හැටියට අපිට ලැබෙන්න ඕන නිරෝගී සම්පන්න ජාතිය. ආර්ථික ජයග්‍රහණ අත්පත් කරගන්නත් අපිට නිරෝගී සම්පන්න ජාතියක් අවශ්‍යයි. ආර්ථික සංවර්ධනයේ ප්‍රතිලාභ විසඳු නිරෝගී සම්පන්න ජාතියක් බිහි විය යුතුයි. මේක එකිනෙකට යන්නේ අන්තර් සම්බන්ධතාවය සහිත යන්නේ. අද අපේ ජාතිය ලෙඩ වෙලා තියෙන මට තියෙනවා. ඕගොල්ලෝ මට වඩා දන්න. ලෙඩ ජාතිය. මේ ජාතියත් එක්ක ඉස්සරහට යන්න බෑ. ඉතින් මේ ජාතිය සුවපත් කරන්න ඕන. මේ ජාතිය සුවපත් කිරීමේදී මම හිතනවා මෙතනින වෘත්ති වේදිකෙන් ප්‍රබල විශාල කාර්යභාරයක් තිබෙනවා.